නමින් මගේ දිහා අමනාපෙන් බලයි. එතකොට නෙතුවක් ඉස්සෙන් කඳුළු බිඳක් වැටේ. බැරි වුණම තැනදි දොස් කිව්වොත් මගේ හිතටත් දුකයි. ආදරේට මුරණ්ඩුකම හොඳ ලකුණක් නොවේ. රණ්ඩු කරන කිරිල්ලි යන්න හදයි ගෙල්ලේ. රණ්ඩු නොකර කිරිල්ලි නොයා ඇඳෙන්න ගෙල්ලේ. මම දේකට හා කිව්වම නුඹ මට බැහැ කියයි. විරසකයෙන් මුහුණ නරු කරන් කාලෙ ගෙවයි. යලි මදහසක් හෙලා, යලි මදහසක් හෙලා කියන දේ නම් මට ඇඟෙයි. ලෙන්ගතුකම වැඩි වුණාම මමත් ඔහොම තමයි. රණ්ඩු කරන කිරිල්ලි යන්න හදයි ගිල්ලේ. රණ්ඩු නොකර කිරිල්ලි නොයා ඇඳෙන්න ගිල්ලේ. සඳ එළියේ කතා කියන ඉර අරගෙන බෝඩින් වල අඩ නින්දේ සීන සිඹින නංගියේ. ගමේ පාට සේදුනාද බඹර ඇස්විලේ. ගමේ පාට සේදුනාද බඹර ඇස්විලේ. ගමේ සුවඳ කාව නොකර බඹර කුඩට සුවය සදන ගමෙන් කොළඹ ආපු නංගියේ. කොළොම්පුරේ සිරි දුටු වද නොදුටු පැංචියේ. කොළොම්පුරේ සිරි දුටු වද නොදුටු පැංචියේ. මගේ පෙම්බරිය අසන් මට මං ගැන දුකක් නොවේ. අපේ පුංචි පැටවුගේ හෙට කල දවස ගැන දුකයි. මගේ පෙම්බරිය අසන් මට මං ගැන දුකක් නොවේ. අපේ පුංචි පැටවුගේ හෙට කල දවස ගැන දුකයි. ඇස් තාරුකා වගේ මග බලාගෙන හඬයි. මං ගැන හිතන්න එපා උන් ගැන සිතා වරෙන්. මගේ කූඩුවට ඇවිත් සල්ලාල පෙම්බරෙක්. මගේ කූඩුවට ඇවිත් සල්ලාල පෙම්බරෙක්. මගේ පෙම්බරි සමග හාදව දුන්න ගින්දරක්. මට දුන්න ගින්දරක්. තොරතුරු විමසනවා ආ ගිය තැන් පවසනවා. තොරතුරු විමසනවා ආ ගිය තැන් පවසනවා. සංසාරේ හුරු පුරුදුයි කියලා කියනවා, කියලා කියනවා. සඳ හිරුත් එක්ක හොරෙන් කතාවක්, තරු මාත් එක්ක ප්‍රේම කතාවක්, මා ඔබත් එක්ක සුහද කතාවක්, ඔබේ ඇසුත් එක්ක ප්‍රේම කතාවක්. සුපිරිතම මංගල දිනයක් විඳ ගැනීමට ඔබගේ මංගල ප්‍රිය සාද, උපන් දින සාද සඳහාම මනරම් පරිසරයක්, ප්‍රණීතවත් ආහාර පාන, නවීන පන්නේ සුව පහසු කාමර, බෙමාරෝ හොටෙල් ඇඹිලිපිටිය.